උඩ දාන්න. මට අතේ පේනවා. මේ ගමන ගිහින් ආයි කොහොමද බලන්න. නෑ. ගාලා මම මේ ආච්චි ඔක වීඩියෝ එක ගන්න හොඳේ. නැත්තම් මේ දැන් හරිද? කෝල් කරන්න වෙනවා අපිට. හරිද? පළවෙනි සැරේ දාන්නේ තප්පර 3යි. තප්පර 3යි නේ. ඉවරයි. හරිද? ඔකට ඉඳලා හම්බ වෙනවා. කොහොමද? හැබැයි ඔක ගෙනියන්න දැන් දැන් මං කීයද දැන්? ගාන. වැඩි වෙලාවට ලෙඩක් වෙනවා. සි සි සි. ඕනේ. ඊට පස්සේ මේ කෑල්ල මෙහෙම කරලා ඇල්ලුව ලොකුට පැනලා දැරියත් ඒක අවුලක් නෑ. ඉතරයි ගහලා මේ ඇනේ මෙතෙන්ට එනවා. මෙයා නිකන් මෙහෙම ඇවිල්ලා දැන් නිකන්ම ඇවිල්ලා තියෙන්නේ දැන්. ඔව්. එච්චරයි. ඊට පස්සේ මෙහෙන් අල්ලලා ආයි මේ හරි විතර අරගත්තා. මේ පොඩ උස්සලා ආ පස්සට ගත්තා. ආයි ගත්තා. මේක ලොක් කරන්න හෝදනවා විතරයි වගේ සාමාන්‍යයෙන්. නිතරම හෝදන්නත් හොඳ නැතුව ඇතිනේ. එහෙම ලොකු ප්‍රශ්නකුත් නෑ ඉතින්. හෝදන්න නැතුව පුළුවන් නම් ඩීසල් ගාලා මට්ටමින් තියාගන්න පුළුවන් නම් හොඳයි. එයයි අර මේකේ පිටිපස්සේ කෙනෙක් හිටියේ. අය ඇවිල්ලා හිටියේ මෙතෙන්ට. ඒ තුන් දෙනාම උස අඩු කරනවා අඩු කරනවා තුන් දෙනා වැඩි කරනවා වැඩි කරනවා. ආ තුන් දෙනාගේ.